ඇයි ඔයාලට සබ්මර්සිබල් වෝටර් පම්ප් එකක් අවශ්‍ය වෙන්නේ? ඉදිකිරීම් ක්ෂේත්‍රයේ ඉන්න කට්ටිය වගේම පතල් ක්ෂේත්‍රයේ ඉන්න කට්ටිය දන්නවා. එයාලා මේ වගේ සබ්මර්සිබල් වෝටර් පම්ප් එකක් පාවිච්චි කරනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි, ගෙදර පාවිච්චියටත් මේ වගේ සබ්මර්සිබල් වෝටර් පම්ප් පාවිච්චි කරනවා කියලා ඔයා දන්නවද? සබ්මර්සිබල් මේ වගේ වතුර මෝටර් එකක් පාවිච්චි කරන ප්‍රධාන හේතුව තමයි ෆ්ලෝ රේට් එක. අපි ගෙදර පාවිච්චි කරන සෙන්ට්‍රිෆියුගල් පම්ප් එකක් එක්ක කම්පෙයාර් කරලා බලනකොට සබ්මර්සිබල් පම්ප් එකේ තප්පරයකට අදින වතුර ප්‍රමාණය වැඩි. ඒ වගේම සබ්මර්සිබල් වතුර මෝටරයට ෆුට් වෑල්ව් එකක් අවශ්‍ය නැති නිසා සෙන්ට්‍රිෆියුගල් එකේ වගේ හුලං අදින ප්‍රශ්න වලට ඔයාට මුහුණ දෙන්න වෙන්නේ නෑ. ඉතින් මේ තාක්ෂණ දියුණුවත් එක්ක දැන් එන මේ සබ්මර්සිබල් වෝටර් පම්ප් වල මේ වගේ ෆ්ලෝට් ස්විච් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇයි මේ වගේ ෆ්ලෝට් ස්විච් එකක් එන්නේ? ෆ්ලෝට් ස්විච් එක තියෙන එකෙන් වෙන්නේ මේ මට්ටමට වඩා වතුර අඩු වුණොත් මේ මෝටරේ වැඩ කරන්නේ නෑ. ඔටෝ ඔෆ් වෙනවා. ඉතින් ඔයාලා පේනවා අපේ මෙතන මෝටර වර්ග හතරක් තියෙනවා. ඔයා මේ මෝටර වර්ග හතර ගත්තොත් ප්‍රධාන ලෙස මේ මෝටර් තුන පාවිච්චි කරන්න හොඳ වතුර ඇද ගැනීම උදෙසා. ඉතින් මේ මෝටර් තුන ගත්තොත් මේක හෝස් පවර් භාගේ, මේක හෝස් පවර් තුන් කාල, මේක හෝස් පවර් එක. ඉතින් මේක කටර් පම්ප් එකක්. මේක සබ්මර්සිබල් පම්ප් එකක් තමයි. හැබැයි මේකේ යට තියෙන්නේ කටර් එකක්. මේක සාමාන්‍යයෙන් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ රොඩුත් එක්ක තියෙන වතුර, අපිරිසිදු වෙච්ච වතුර, ඒ ඕනම දෙයක් ගන්න මේ වෝටර් පම්ප් එක පාවිච්චි කරලා පුළුවන්. මොකද මේක වතුර ගන්නකොටම කටර් එකක් තියෙන මේ යට, මේ කටර් එකෙන් ඔක්කොම ටික කැපිලා පොඩි වෙලා තමයි යන්නේ. ඉතින් ඒ වගේම අපි මේවාට ලබා දීලා තියෙන සබ්මර්සිබල් කටර් වෝටර් පම්ප් එකේ හෝස් පවර් එක තියෙනවා දෙකක්. ඉතින් ඔයාට හොඳ ජවයකින් ඔයාගේ වැඩ ටික කරගන්න මේ වෝටර් පම්ප් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාට මේ ඕනම වෝටර් පම්ප් එකට අවශ්‍ය ඕනම අමතර කොටසක් ඔයාට ඕනම කාලෙකදී ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා එස්කොට් අපි හරහා. ඉතින් ඒ විතරක් නෙමෙයි, හැම මෝටර් එකකම අපි මාස 6ක වගකීමක් ඔයාට දීලා තියෙනවා. ඉතින් වගකීමෙන් පස්සේ වුණත් ඔයාට මොකක් හරි රිපෙයාර් එකක් ආවොත් අපි හරහා කර ගැනීමේ හැකියාවක් පවතිනවා. ඉතින් මේ බලන්න ඔයාටත් මේ වගේ සබ්මර්සිබල් වෝටර් පම්ප් එකක් අවශ්‍ය නම් ඔයාට කරන්න මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් මේකට මැසේජ් එකක් දාලා ඔයාටත් පුළුවන් ඔයාගේ ළඟම ඩීලර් through මේ වගේ සබ්මර්සිබල් වෝටර් පම්ප් එකක් ලබා ගන්න.